හැමෝම අහනවා කොහොමද ලස්සන වීඩියෝ එකක් හරියටම කරගන්නේ කියලා. අද මම පෙන්නන්නේ ඔයාගේ PC එක ඉස්සරහා ඉඳලා කිසිම කැමරාවක් නැතුව next level video එකක් හදාගන්න විදිය. මේක නම් ඇත්තටම පිස්සු හැදෙන වැඩක්. හැබැයි එක දෙයක්, මේ වීඩියෝ එකේ හැම ස්ටෙප් එකක්ම හරියටම බැලුවේ නැත්තම් ඔයාට මේ වීඩියෝ එකේ අවසානයට එනකොට වැදගත්ම දේ මගහැරෙන්න පුළුවන්. ඒ නිසා ෆුල් වීඩියෝ එක බැලුවේ නැත්තම් ඔයාට වීඩියෝ හදන්න බැරි වෙන්නත් ඉඩ තියෙනවා. ඒ නිසා අන්තිම වෙනකම්ම ස්කිප් නොකර බලන්න. මුලින්ම ඔයාගේ PC එකේ බ්‍රවුසර් එක ඕපන් කරලා Flow AI web අඩවියට යන්න. මෙතනදී ඔයාගේ Google account එකෙන් ලොග් වෙන එක හරිම ලේසි. ලොකු ස්ක්‍රීන් එකේ වැඩේ කරන නිසා ඔයාට හැම දෙයක්ම හරිම පැහැදිලිව පේනවා. වීඩියෝ එකේ ක්වොලිටි අපිට හරියටම මෙතනදී බලා ගන්න පුළුවන්. ඔයාලා Flow AI එකට ලොග් වෙන්න දන්නේ නැත්නම් මම ඒක තව ෂෝට් වීඩියෝ එකකින් ගේන්නම්. ඊට පස්සේ මේ Create with Flow button එක ක්ලික් කරන්න. දැන් ඔයාලට ටිකක් ඉවසන් ඉන්න තමයි තියෙන්නේ. හරි. දැන් ඔයාලා මේ new project කියන එක ක්ලික් කරන්න. දැන් තමයි හොඳම වැඩේ. මේ බොක්ස් එකේ ඔයාට ඕන දේ ටයිප් කරන්න. මෙතන තියෙන විශේෂත්වය තමයි ඔයාට ඉංග්‍රීසි බැරි වුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. සිංහලෙන් හරි සිංග්ලිෂ් වලින් හරි ඔයාගේ අදහස ලියන්න. එක්සැම්පල් එකක් විදිහට කොළඹ නගරයේ ලස්සන රාත්‍රී දර්ශනයක් කියලා ලිව්වත් AI එක ඒක තේරුම් අරන් ඔයාට සුපිරිම වීඩියෝ එකක් හදලා දෙනවා. ඔයාගේ හිතේ තියෙන පිස්සු අදහස් ඔක්කොම මෙතන කොටන්න තියෙන්නේ. ඔයාලට මේ වගේ අලුත් AI tips බලන්න ඕන නම් මගේ channel එක subscribe කරන්න. ඊළඟට වීඩියෝ එකේ පෙනුම තෝරමු. ඔයාට ඕනේ හොලිවුඩ් ෆිල්ම් එකක වගේ දර්ශනයක්ද නැත්නම් ඇනිමේෂන් එකක්ද? PC එකෙන් කරන නිසා ඔයාට මේ හැම ස්ටයිල් එකක්ම හොඳට සසඳලා බලලා ඔයාගේ වීඩියෝ එකට ගැලපෙන මේක තෝරගන්න පුළුවන්. මේකෙන් තමයි වීඩියෝ එකේ ගැම්ම තීරණය වෙන්නේ. ඔන්න දැන් තමයි පිස්සු හැදෙන කොටස. ඔක්කොම හරිනම් ජෙනරේට් බටන් එක ඔබන්න. දැන් බලන්න මේ වෙන්නේ මොකද්ද කියලා. තප්පර කිහිපයකින් ඔයා ලියපු අකුරු ටික පණ තියෙන වීඩියෝ එකක් බවට පත් වෙනවා. PC එකේ පවර් එකත් එක්ක වැඩේ හරිම ස්මූත් විදියට වෙනවා ඔයාට බලා ගන්න පුළුවන්. වීඩියෝ එක හැදුනාට පස්සේ ඒකේ අඩුපාඩු තියෙනවා නම් වෙනස් කරගන්නත් පුළුවන්. හැමදේම සුපිරියටම තියෙනවා නම් HD quality එකෙන් මේ වීඩියෝ එක ඔයාගේ PC එකට ඩවුන්ලෝඩ් කරගන්න. දැන් මේ වීඩියෝ එක ඔයාගේ YouTube එකට හරි සෝෂල් මීඩියා වලට හරි දාන්න තමයි තියෙන්නේ. ඔයාලටත් ඕනද ඔයාගේ මූණ දාලා වීඩියෝ හදාගන්න? එහෙනම් මට කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් දැක්ක නේද AI පාවිච්චි කරලා වීඩියෝ හදන එක දැන් කොච්චර ලේසිද කියලා. වීඩියෝ එක ගැන අදහස පල්ලෙහායින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකකින් මම තවත් සුපිරි AI tool එකක් අරන් එන්නම්. එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. ජය වේවා.